गौरवास्पद बौद्ध नालिकावे अनुशासक अपे दरनागम कुशलधम्म नायक माहिमिपाणन वहंसे प्रमुख परम पूजनीय महासंघरत्ने अवसराई सदहवत् कारुणिक वासनावंत पिन्वत्नी अद दवसे ओब हेमदेनेक्म मेम बौद्ध रूपवाहिनी नालिकावत् समग एकत्व वेला इतामत्म सदहसितिन युक्तव वटिना अरमुनकिन धर्मदेशनावक् अहंड बलापोरोत्तु वेन अवस्थाव मे वेलावे मे धर्मदेशनावट ओब पमनक् लंकावासीन् पमनक् नोवे मुलु महत् लोकवासी सिंहल कथाकरण सिंहल तेरेन बहु दिने कहुं कंदेनो एतुलिंग लक्ष्य गणनकट लोतुरा बुद्रजानन वहंसे देशना कल उतुम वनपदयाक दाने करन्नट धर्म दाने करन्नट ओबट हकीवेला तियेनो मे लोके दानयन अतर उतुम दाने हटियट बुदुहामुद्रु पेन्नन्ने मोकक्द धर्म दानयै सब्ब दानं धम्म दानं जिनाती कियला सदहां वेन्ने एकै मम हितन्ने ओब अध्यापने लबन वयसे नतिबुनत् ओब विश्राम यन वयस वेनकोट मे गाथाव गुरुवरुन्ट वंदिन्न तिब्बा वज्जा वज्जं निदस्सेन्तं सिप्प सत्थप्प दायकं ज्ञानप्पदीप संखातं गरुपादं नमामः वज्जा वज्जं निदस्सेन्तं वेरद्द निवेरद्द तेरुं करला देन मग नोमग पेन्वन सिप्प सत्थप्प दायकं एवगेम शिल्प शास्त्र देन ज्ञानप्पदीप संखातं प्रज्ञाव नमति पहन दल्वन गरुपादं नमामः गुरुवरे आगे पायुग वंदिमि कियन मे अदहस पिन्नतुनि अपे बुदुहामुदुरो सिगालोवाद सूत्रेदि पहदिलि करला तियनवने गुरुवरेगे वगकीम मोकक्द कियला अद ए वगकीम ए हटियटम वत्मन गुरुपरपुर इटु करनवाद कियने एक गैन ओबट तेरुंगांड हिमत्त तां तीरने करांड इड़ तियला मां करुनाक देकाक तरक कियानां दें बुदुहामुदुरो मुलिम पेन्नान्ने शिष्य तमंग वेत आवट पासे गुरुवरय करन्न ओने मोकक्द पापा निवारेंति पविन वलक्वन्न ओने देक यहापते योदवन्न ओने कल्याणे निवेसेंति तुंगनी कारणाव तमाय सक्कच्चं सिप्पं सकसाल शिल्प शास्त्र उगन्नन्न ओने ईलंगट दिशासुरक्खं करोंति तमंगी दरुआव वगे तमंगी शिष्याव गिय गिय तन राकिंदो ने ए वगे मतमाई तमंट आश्रेतेन तमंगी हितवतुंट वटिना उदवियत तमंगी शिष्या हनुन्वा देंदो ने शिष्यागी गुन पहदिली करला देन बलन्न गुरुवरेक मोनतरां हृदयंगमद शिष्यान निदिरिय कियला एतोट मे विधियत मे समाज अद नुयक् तेंवल तमंगी जीवित वटिनाकारेट गेवन दरु केलक् सकस् करपु पिरिसक् हेटियट ओबट ओबे जीविते अनित् गोडक् कायट वड अपि दन्नो गुरुरुंगे वटुप हेम गत्तोत् लोकु पडियक् गन्नाय नेमे नमुत् ओबट जीविते अभिमानय कियन एक सल्लि वलिन् लबन्न बेरि मह विशाल तरमट विशाल अभिमानयक् ओबे जीविते लबनवा तेनिसा ओब सबविम वासनावंत पिरिसक् हेटियट अपि मेहिदी सदहां करन्न ओने इलंगट अर पेरणि पडिवरेक् सदहां करनो मे दनुम तियनोलु विविध विधियट विद्या किला कियन्ने ज्ञानय एहेमत् नत्तं अध्यापनय विशेषयेन्म देकोटसकट बेदला दाक्कनो विद्या शास्त्रंच शास्त्रंच द्वे विद्ये प्रतिपत्तये आद्या हास्याय वृद्धत्वे द्वितीयाद्रियते सदा केला
මේ උගත්කම එහෙමත් නැත්නම් විද්‍යාව දෙආකාරයි කියනවා ශාස්ත්‍ර විද්‍යා සහ ශාස්ත්‍ර විද්‍යා කියලා. ශාස්ත්‍ර විද්‍යා කියලා කියන්නේ අවියායුධ වලින් එහෙමත් නැත්නම් කඩු පොළු වලින් නොඑක් සරඹ ක්‍රම වලින් ඇති කරගන්න විද්‍යාවල්. ශාරීරිකව යෙදෙන විද්‍යාවල්. ශාස්ත්‍ර විද්‍යා කියලා කියන්නේ ඒ ශරීරයට සම්බන්ධ දැනුම ශාස්ත්‍ර විද්‍යා කියන්නේ බුද්ධියට සම්බන්ධ අවබෝධය. එහෙමත් නැත්නම් වෙනත් විදිහකට කියනවා නම් ශාස්ත්‍රීය අධ්‍යාපනය. ශාස්ත්‍ර විද්‍යා. ආද්‍යා හාස්‍යාය වෘද්ධත්වේ. වයසට යනකොට මේකේ පළවෙනියෙන් කියපු එක අනිත් අයගේ හාස්‍යයට හේතු වෙනවලු. වයසට ගිහිල්ලා කවුරු හරි වයසට ගිය කෙනෙක් ක්‍රීඩා පිටියට බැට් එක අරගෙන ආවොත් එහෙම නැත්නම් වයසට ගිය කෙනෙක් දුවන්න ආවොත් මිනිස්සු hina වෙනවා. හැබැයි ද්විතීයාද්‍රීයතේ සදා දෙවෙනි එක ඔබ ශිෂ්‍යයන්ට ප්‍රදානය කළ දෙවෙනි කොටස මොකක්ද? ශාස්ත්‍රීය අධ්‍යාපනය ද්විතීයා අද්‍රීයතේ සදා සදාකල්හි ගරුත්වයට පාත්‍ර වෙනවා. මේ කාලය තුල තමා තුල ඇති කරගත යුතු ඊතාත්ම හරගුණයන් එකතු කරගෙන ජීවිතේ තවදුරටත් තමන් ප්‍රඥාවන්තයන් වශයෙන් සමාජයට ලෝකයට කරන්න ලොකු සේවාවක් තියෙනවා. අර කියනවනේ මිනිස්සෙගේ තියෙනවලු ඥානෙහි ලක්ෂණ 10ක්. ප්‍රඥාවන්ත කෙනාගේ ලක්ෂණ 10ක් තියෙනවා කියලා පැහැදිලි කරනවා. අක්‍රෝධ මාරෝග්‍ය ජිතේන්ද්‍රියත්වම් දයා ක්ෂමා සර්ව ජනප්‍රියත්වම් නිර්ලෝභි දාතා භය ශෝක මුක්ති ඥාන ප්‍රභේදා දස ලක්ෂණානි. මේ 10ම තමන් ළඟ තියාගෙන වැඩ කරන්න දැන් කාලේ. අක්‍රෝධ ක්‍රෝධ නොකිරීම. ඒක ඥාන ප්‍රභේදයක්, නුවණ අඳුර ගන්න ලක්ෂණයක්. ඔය කෝපයන් අරගෙන කෝපාවිෂ්ඨ වෙලා වැඩ කරන අය බුද්ධිමත් අය නෙමේ. අක්‍රෝධ. ආරෝග්‍ය නිරෝගීකම. නිරෝගීකම කියන එකත් බුද්ධියේ ලක්ෂණයක් හැටියටයි දකින්නේ. ජිතේන්ද්‍රියත්වම් ඉන්ද්‍රිය දිනා තිබීම. එහෙමත් නැත්නම් ඉන්ද්‍රියන්ට වසඟ නොවීම. අක්‍රෝධ මාරෝග්‍ය ජිතේන්ද්‍රියත්වම් දයාක්ෂම. දයාව ඉවසීම. සර්ව ජනප්‍රියත්වම් හැම දිනාටම ප්‍රියව කටයුතු කිරීම. නිර්ලෝභී ලෝභ නැතිකම. දාතා පරිත්‍යාගශීලී බව. භය ශෝක මුක්ති. බියෙන් තොරව කටයුතු කිරීම. ශෝකයෙන් තොරව කටයුතු කිරීම කියන මේ දේවල් ඥාන ප්‍රභේදා දශ ලක්ෂණානි. ඥාන ප්‍රභේද හැටියටයි පෙන්වන්නේ. tie නිසා ඔබ හැම දිනෙකම තමන්ගේ ජීවිතේ ඉතාමත්ම උසස් සේවාවන් ඉෂ්ට කරලා අද දවසේ තමන් මේ වගේ වටිනා පින්කමකට සම්බන්ධ වෙලා තවත් ධර්ම දානමය කුසලයක් ශාස්ත්‍ර දානය වගේම සිද්ධ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තුලින් ඔබට නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා කියලා ආශිර්වාද කරමින් අපි ධර්ම දේශනාව ආරම්භ කරන්න සූදානම් වෙනවා. අද මම මේ ධර්ම දේශනාව සඳහා මාතෘකා කරගත්තේ අපේ බුදුහාමුදුරුව කොසල් රජුරුවන්ට දේශනා කරපු සූත්‍රයක්. මේ සූත්‍රයේ තියෙන්නේ සංයුත්ත නිකායේ සඝාතක වග්ගයේ කෝසල සංයුත්තේ. දවසක් බුදුහාමුදුරුවෝ මිගාර මාතු ප්‍රාසාදයේ වැඩවාසය කරනවා. මිගාර මාතු ප්‍රාසාදය ඔබ දන්නවා විසාකා සිටු දේවිය විසින් බුදුහාමුදුරුවන්ට කරවල පූජා කරපු විහාරය. උන්වහන්සේ සවස්වරුවෙහි ඵල සමවතින් නැගී ඉඳලා බහිද්වාර කොට්ටකේ 88 කියලා තියෙන මේක උන්වහන්සේ විහාරයේ එළියේ එහෙමත් නැත්නම් දොරටුවේ වැඩ ඉන්නවා. ඒ වෙලාවේදී කොසල් රජුරෝ ඇවිල්ලා බුදුහාමුදුරන්ට වැඳලා එකක් පසකින් ඉන්නවා. බුදුහාමුදුරුවොත් කොසල් රජුරුවොත් මේ ඉන්න වෙලාවේදී මෙතනින් ජටිලයෝ
නිගණ්ඨයෝ පරිබ්‍රාජකයෝ අචේලකයෝ මේ විදිහේ විශාල අන්‍යාගමික පිරිසක් යනවා සත්ත්‍යච ජටිලා සත්ත්‍යච නිගණ්ඨා සත්ත්‍යච අචේලකා ආදී වශයෙන් මේක ධර්මයේ පැහැදිලි කරනවා නිගණ්ඨ අචේලක පරිබ්‍රාජක මේ හත් දෙනා බැගින් මේ අය බුදුහාමුදුරුවෝ සහ කොසල් රජුරෝ ඉන්න තැනින් එහාට යනවා පහු කරගෙන යනවා ඒ ගැන සඳහන් කරනවා ඒගේ කෙස් රැවුල් හොඳටම වැවිලා ඒ වගේම ශරීරයේ පුරාව නොඑක් ආකාරයෙන් අපවිත්‍ර ගති තියෙන මළු එල්ලගත්තු මේ පිරිස බුදුහාමුදුරෝ ළඟින් යනකොට කොසල් රජුරෝ ඒ පැත්ත හැරිලා දන ගහලා වැඳලා කියනවා මම කොසල් රජතුමාය කියලා එයාට දනුන් දෙනවා තුන් පාරක් එහෙම සඳහන් කරලා එයා ගියාට පස්සේ බුදුහාමුදුරන්ට කියනවා රජුරෝ ස්වාමීනි මේනම් එක්ක රහතන් වහන්සේලා එහෙමත් නැත්නම් අඩුගානේ රහත් මාර්ගයේ ඉන්න පිරිසක් කියලා මෙහෙම කිව්වහම බුදුහාමුදුරුවෝ කොසල් රජුරවන්ට සඳහන් කරනවා මේක සත්ත ජටිල සූත්‍රය බුදුහාමුදුරුවෝ කොසල් රජුරවන්ට සඳහන් කරනවා රජතුමනි මිනිස්සෙක්ට විශේෂයෙන් ඔබ වගේ කෙනෙක්ට ගිහිනා කාමභෝගිනා කාමභෝගී ගිහියෙකුට වෙනත් විදියකින් කියනවා නම් මල්ගඳ විලවුන් දරන පුත්ත සම්බාධ සයනං අජ්ජාව සන්තේන කියලා කියනවා දූ දරුවන්ගේ කරදර මැද්ද ජීවත් වෙන ඔබ වගේ කෙනෙකුට එහෙම කියන්න පුළුවන් කමක් නැහැ කෙනෙක් බාහිරව දැකලා එහෙම කියලා බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා කෙනෙක්ගේ ඔය වගේ බාහිර චරිතේ දිහා බලලා කෙනෙක්ව තීරණය කරන්න එපා කියලා මේ වෙලාවේදී කොසල් රජුරෝ කියනවා ස්වාමීනි ඔබ වහන්සේනම් මහා පුදුම ශාස්ත්‍රූවරේ ඔබ වහන්සේ කොච්චර නිවැරදිව එක සඳහන් කරාද කියනවනම් ස්වාමීනි ඔය ගියේ මේ අචේලකේවත් බ්‍රාහ්මණයේවත් ජටිලේවත් නිගණ්ඨේවත් නෙමෙයි ඔය ඔක්කොම මගේ චරපුරුෂයෝ රජුරෝ මේක දන්නවා රජුරෝ සඳහන් කරනවා ස්වාමීනි ඔය ඔක්කොම මගේ චරපුරුෂයෝ මම ඒ අයටත් මමත් රැවටිච්ච බව ප්‍රකාශ කරන්න තමයි එහෙම දන ගහලා වැඳලා මම කොසල් රජුරෝ කියලා ප්‍රකාශ කළේ ඒ මිනිස්සු පිට රටවල් වලට ගිහිල්ලා ඔත්තු අරගෙන එනවා මම එහෙම ගෞරවත්වයක් ඇතුව සැලකුවාම ඒ අය මට හංගන්න නැතුව තොරතුරු දෙනවා ඒකයි මම මෙහෙම කළේ කියලා බුදුහාමුදුරන්ට සඳහන් කරනවා ඒ වෙලාවේදී බුදුහාමුදුරෝ පැහැදිලි කරනවා අර මම මුලින් සඳහන් කරපු ගාථාව අදාළ සූත්‍රය සත්ත ජටිල සූත්‍රය එතනදී බුදුහාමුදුරෝ පෙන්නනවා න වන්න රූපේන නරෝ සුජානෝ පුද්ගලේ ඔහුගේ රූපේ දිහා බලලා ඔහුගේ ස්වરૂපේ දිහා බලලා තේරුම් ගන්න බෑ න විස්සසේ ඉතර දස්සනේන ඉතර කියලා කියන්නේ බොහොම ටිකක් ටිකක් දැක්කට විශ්වාස කරන්න එපා ඒ වගේම බුදුහාමුදුරුව පෙන්නනවා සුසඤ්ඤතානං හි ව්‍යංජනේන සංවර උදවියගේ හැටියට ව්‍යංජන කියලා මෙතන කියන්නේ පරික්කාර බණ්ඩ කියලා අටුවාවේ පැහැදිලි කරනවා තමන් එල්ලගෙන යන මල්ල පාවිච්චි කරන පාත්‍රේ මේ දේවල් නිසා කෙනෙක්ව තීරණය කරන්න බෑ මොකද අසඤ්ඤතා ලෝකමිමං චරಂತಿ අසංවර උදවිය මේ ලෝකේ හැසිරෙනවා සුසඤ්ඤත උදවිය වගේ සංවර උදවිය වගේ අසංවර උදවිය සමාජය තුල වෙණී හිටිනවා කියලා බුදුහාමුදුරුවෝ පෙන්නන දෙනවා එහෙම පැහැදිලි කරපු බුදුහාමුදුරුවෝ තවදුරටත් සඳහන් කරනවා පති රූපකෝ මත්තිකා කුණ්ඩලෝව ලෝහඩ්ඩ මාසෝව සුවන්න චන්නෝ චරන්ති ලෝකේ පරිවාර චන්නා අන්තෝ අසුද්ධා බහිසෝබමානා මේ උදවිය හරියට කවුරු වගේද දන්නවද පති රූපකෝ මත්තිකා කුණ්ඩලෝව ලස්සන මැටි කුණ්ඩලාභරණ වගේලු කුණ්ඩලාභරණ තියෙනවා හදලා තියෙන්නේ මැටියෙන් ගාලා තියෙනවා රත්තරන් මැලු බැලමට මොනෝ වගේද රත්තරන් කුණ්ඩලාභරණ වගේ ලෝහඩ්ඩ මාසෝව සුවන්න චන්නෝ ලෝහ කාසි තියෙනවා හැබැයි ගාලා තියෙන්නේ රත්තරන් බැලුවාම පේන්නේ රං කාසි වගේ චරන්ති බාලා පරිවාර චන්නා
මේ විදිහටම පිරිවර වට කරගත්තු බාලයෝ මේ ලෝකයේහි සැරිසරනවා කොහොමද අන්තෝ අසුද්ධා බහිශෝභමාන ඇතුළතට අස්තිරි සිදුයි නමුත් පිටට ලස්සනයි ඒ නිසා බුදුහාමුදුරුව ඉතාමත් වැදගත් දේශනාවක් මෙතනින් පස්සේ කරනවා කොසල් රජුරවන්ට කොහොමද මිනිස්සෙක්ව තේරුම් ගන්නෙ කොහොමද ශාස්ත්‍රවරයෙක්ව තේරුම් ගන්නෙ ඔහුගේ තියෙන නොඑක ආකාරයේ බාහිර ලක්ෂණ වලින් නෙමේ අභ්‍යන්තර ලක්ෂණ වලින් කියලා බුදුහාමුදුරුව පැහැදිලි කරනවා එතනදී බුදුහාමුදුරුව පෙන්නනවා මුලින්ම දැන් අපි සීලය ගැන කතා කරනවානේ සංවාසේන කෝ මහරජ සීලං වේදි තබ්බං මහරජතුමනි සීලය දැනගන්න නම් ඔහු ඇසුරු කරන්න කියලා බුදුහාමුදුරුව පෙන්නනවා න ඉතරේන ටිකක් ඇසුරු කරලා හරියන්නේ දීඝේන අද්දුණා ගොඩක් අල් ආශ්‍රය කරන්න ඕනේ න දුප්පඤ්ඤේන මෝඩකමින් ආශ්‍රය කරලා හරියන්නේ පඤ්ඤවන්තේන බොහොම ප්‍රඥාවන්තව ආශ්‍රය කරන්න ඕනේ බුදුහාමුදුරුව පෙන්නනවා න අමනසිකරෝතා සිහියෙන් ආශ්‍රය නොකොට හරියන්නේ මනසිකරොන්තේන හොඳ සිහියෙන් ආශ්‍රය කරන්න ඕනේ සිහියක් නැතුව එහෙමත් නැත්නම් අසිහියෙන් කෙනෙක් ආශ්‍රය කරලා නෙමෙයි දැනගන්න ඕනේ බුදුහාමුදුරුව පෙන්නන්නේ සංවාසේන කෝ මහරජ සීලං වේදි තබ්බං පුද්ගලයාගේ සීලය දැනගන්න නම් ඇසුරෙන් දැනගන්න කියලා දැන් අද සමාජය තුල තියෙන ඉතාමත්ම දුර්වල ගතියක් තමයි මිනිසුන් ආගම් වලට හෝ පුද්ගලයන්ට පහදින්නේ ඉතාම සරල කරුණු පදනම් කරගෙන ඒ වගේම තමයි කලකිරෙන්නේ ඉතාමත්ම සුළු කරුණු පදනම් කරගෙන අපි හිතමු යම්කිසි පුද්ගලයෙක් ඉන්නවා හොඳට දැන් හාමුදුරු නමක් කියලා හිතන්න හොඳට හිසරැවුල් බාලා ඒ වගේම මනාව සිවුරු පොරවලා මතු පිටින් ඉන්න පුළුවන් ඉතාම හොඳ සිල්වත් කෙනෙක් හැටියට නමුත් ඇතුළත අපිරිසිදු වෙන්න පුළුවන් බුදුහාමුදුරුව පෙන්නනවා හරි ලස්සන කතාවක් ඔයාලට මතක ඇති එක්තරා තාපසයෙක් හිටියා මේ තාපසයා කූට තාපසයෙක් කූට තාපසයා කියන්නේ ඒක දන්නවනේ හොර තවුසේ මේ තාපසතුමා කොහොම හරි පින්ඩපාත යනවා එක අවස්ථාවක එයාට හම්බ වෙනවා තලගොයිමස් තලගොයිමස් හම්බුණාට පස්සේ මෙයා මිනිස්සුන් යහනවා මොනවද මේ මන්සේ කියලා එයා කියනවා තලගොයිමස් ඊට පස්සේ මෙයාට තලගොයිමස් කන්න තව තවත් ආසාව ඇති වෙනවා මොකද කරන්නේ තමන්ගේ ආශ්‍රමයේ ඉන බෝසතාණන් වහන්සේ ඉන්නවා බෝසතාණන් වහන්සේ විтин විට ආශ්‍රමයට ඇවිල්ලා මේ තාපසතුමාට වඳිනවා වැඳලා යනවා මේ බෝසතාණන් වහන්සේ තලගොයෙක් කී භවෙදී දැන් මේ කූට තාපසයා තලගොයි රාජයා එනකම් බලාගෙන ඉන්නවා සෑහෙන වෙලාවක් තලගොයි රාජයා දුරින් ඇවිල්ලා බලාගෙන ඉන්නවා අද තාපසතුමාගේ එච්චර මූණ හරි නැහැ මූණේ ඉරියව් වලින් පේනවා මොකක් හරි මෙයා කලබලෙන් ඉන්නේ කියලා සෑහෙන වෙලාවක් බලාගෙන හිටියා ඊට පස්සේ මොකද කරන්නේ ටිකක් කිට්ටුවට ආවා දැන් තුන පහත් ලෑස්ති ඔක්කොම සූදානම් තලගොයා වඳින්න ළඟට එන්නේ නැහැ කලබල වෙච්ච තාපසයා මොකද කරන්නේ කෙටේරියෙන් දමල ගහනවා අර තලගොයා හුඹහක් ඇතුළට රිංගගෙන ඔළුව එළියට දාලා මේ තාපසයාගෙන් අහනවා කිංතේ ජටාහි දුම්මේධ කිංතේ අජින සාටියා අභ්‍යන්තරන්තේ ගහනං බාහිරම් පරිමජ්ජසි කිංතේ ජටාහි දුම්මේද දුම්මේද කියන්නේ මෝඩයට මෝඩයෝ ඔබ ඔය ඇඳගෙන ඉන්න ජටාවෙන් ඇති වැඩේ මොකක්ද කිංතේ අජින සාටියා නුඹ ඔය ඇඳගෙන ඉන්න අඳුන් දිවි සමෙන් ඇති ඵලය කුමක්ද අභ්‍යන්තරන්තේ ගහනං ඔබගේ අභ්‍යන්තරය රළුයි අපිරිසිදුයි බාහිරම් පරිමජ්ජසි ඔබ බාහිරයේද පිරිසිදු කරන්න හිමත් නැත්නම් බාහිරයේද පිටෝපය විතරද ආරක්ෂා කරන්න කියලා. එහෙම සඳහන් කරලා මේ කූට තාපසයාට ධර්ම දේශනා කරනවා මේ බෝසත් තලගොයා. ඒ නිසා පින්නතුනි බුදුහාමුදුරුව පෙන්වන්නේ පුද්ගලයෙක් දිහා පහදිනකොට මේ බාහිර ස්වરૂපයේ දිහා බලලා පහදින්න එපා කලකිරෙන්නත් එපා කියලා. දැන් අපිට පේනවා සමහර භික්ෂුන් වහන්සේලා එදා බුදුහාමුදුරුව වැඩ සිටි කාලෙම
සමහර උදවිය හිටියා සමහර අපි බලාපොරොත්තු නොවන චරිත තිබිච්ච අය නිදසුණක් හැටියට ගත්තොත් එහෙම එක හාමුදුරු කෙනෙක් හිටියා ඒ හාමුදුරුවෝ අතීතාත්ම භාව 500ක්ම උසස් කුලවල ඉපදිච්ච කෙනෙක් බ්‍රාහ්මණ කුලේ ඉපදිච්ච සිටු කුලවල ඉපදිච්ච කෙනෙක් ඒ නිසා මේ හාමුදුරුවෝ සමහර වෙලාවට අනිත් අයට කතා කරනකොට ටිකක් පහත් කරලා කතා කරනවා බුදුහාමුදුරුවෝ මේක දැනගත්තා බුදුහාමුදුරුවෝ දේශනා කරනවා මේ හාමුදුරුවෝ රහතන් වහන්සේ කෙනෙක් හැබැයි මේ රහතන් වහන්සේලාටත් තියෙනවා වාසනා ගුණ කියන එක වාසනා ගුණය කියලා කියන්නේ මොකද්ද භව පුරුදු දැන් සමහර උදවීන් අපි දන්නවා ගුරුවරුත් එහෙමයි සමහර වෙලාවට ශිෂ්‍යයාට බොහොම කරුණාව හදවතේ තියෙනවා කතා කරනකොට රළුව කතා කරන අවස්ථාවල් තියෙනවා ඒ නිසා හොඳ ගුරුවරයා කියලා කියන්නේ ඊ타ත්ම ආදරණීය වචන වලින් තෙපලමින් විතරක් ඉන්න කෙනා නෙමෙයි බුදුහාමුදුරුවොත් එහෙම දේශනා කරනවනේ එක වෙලාවක් අපිට මතකයි බුදුහාමුදුරුව මෝගපුරිස කියලා බැනලා එළවන අවස්ථාවල් තියෙනවා සමහරුන්ට මෝගපුරිස කියන එකේ තේරුම මොකද්ද මෝඩයා කියන එකනේ අපේ පැරණි ගුරුවරු අපේ නායක හාමුදුරුවරු එහෙම පරණ නායක හාමුදුරුවරු පාවිච්චි කරනවා සමහර විට බණින්න වචනයක් ඉස්සර ජඩයා කියලා. ওই ජඩ කියන වචනේ හරිම අර්ථවත් වචනයක් නේ. ජඩ කියලා කියන්නේ මෝඩයටයි. ඉතින් සමහරු හිතනවා මේක නරක වචනයක් කියලා. ඔය දැන් අර සංස්කෘතයේ තියෙනවා එක තැනක අජාත මృత මූර්ඛේභ්‍යෝ මృతා ජාතෞ සුතෞ වරම් යතස්තේ ස්වල්ප දුක්ඛාය යාවත් ජීවං ජඩෝ දහේ. ළමයි ඉන්නවලු තුන් જાතියක් මේ ගුරුවරුන්ට අහුවෙලා ඇති. අජාත මృత මූර්ඛ. අජාත කියලා කියන්නේ නූපන් ළමයා. මృత කියන්නේ මැරිච්ච ළමයා. මූර්ඛ කියන්නේ මෝඩ ළමයා. අජාත මృత මූර්ඛේභ්‍යෝ මේ මැරිච්ච ළමයයි නූපන් ළමයයි කියන මේ දෙන්නා හරිම හොඳයිලු. මොකද දන්නවද? ටිකයිනේ දුක දෙන්නේ. මැරුණු නිසා දුකයි. හැබැයි තින් ඒ දුක ඉවරයි. ඉපදිච්ච නැති නිසා අජාත දරුවා එහෙම තත නූපන් දරුවත් දුක දෙනවා කුසේ ඉන්නකොට. හැබැයි ටිකයි. යතස්තේ ස්වල්ප දුක්ඛාය ස්වල්පයයි දුක. යාව ජීවං ජඩෝ දහේ ජඩයා. ජඩයා යාව ජීවං දහේ පණ තියෙන කල්ම දුක් දෙනවලු. ඒ නිසා මේ ජඩ කියන වචනේ මේ මූර්ඛ කියන වචනේ මෝඩයා කියන වචනේ අපේ සාහිත්‍යෙත් පාවිච්චිලා තියෙනවා. ඒ වගේම බුදුහාමුදුරුව සමහර වෙලාවට හිස් මිනිසා කියන වචනේ තුච්ච කියන වචනේ පාවිච්චි කරලා තියෙනවා. ඇතැම් වෙලාවට බුදුහාමුදුරුව ඒ වගේ නිග්‍රහ කරලා තියෙන්නේ මිනිස්සු සකස් කරගන්න. අපිට මතකයි එක වෙලාවක ওই නිගණ්ඨ පිරිසක් බුදුහාමුදුරුවන්ව යම්කිසි ගැටලුවකට හිර කරන්න ඕන වෙලා. ඒක ඒ අය කතා කරන්නේ මෙහෙමයි නේවසක්කි උග්ගිලිතුන් නේවසක්කි ඕගිලිතුන් බුදුහාමුදුරන්ට ගිලින්නත් බැරි වමාරින්නත් බැරි ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න ඕනේ කියලා සාකච්ඡා කරලා බුදුහාමුදුරුවෝ ළඟට එවනවා අබේ රාජකුමාරයා. එයාට මොනවද කියන්නේ? බුදුහාමුදුරන්ගෙන් අහන්න ඔබ මිනිස්සුන්ගේ හිතරි දෙන වචන ප්‍රකාශ කරනවාද කියලා. බැරි වෙලාවත් බුදුහාමුදුරුවෝ ඔව් කිව්වොත් එහෙම කියන්නේ එහෙනම් ඔබ වහන්සේගේ මහා කරුණාවේ වැඩක් නැහැ. මහා කරුණාව තියෙනවනම් හිතරි දන්න බෑනේ මිනිස්සුන්ගේ. ඒ නිසා බුදුහාමුදුරන්ගේ මහා කරුණාවට අභියෝග කරන්න පුළුවන් බුදුහාමුදුරෝ ඔව් කියලා පිළිගත්තා. බුදුහාමුදුරෝ පිළිගත්තේ නැත්තම් නෑ මං හිතරි දෙන වචන කියන්නේ නෑ කිව්වොත් එහෙම කියන්නේ එහෙමනම් දේවදත්ත අපාය යනවා කියලා ඔබවහන්සේ කිව්වේ. දේවදත්තගේ හිතරි දුනනේ. දේවදත්තෝ නේරයිකෝ. දේවදත්ත අපාය යනවා කියලා ඔබවහන්සේ කිව්වා. ඒ නිසා දේවදත්ත හාමුදුරන්ගේ හිතරි දුන ඒ නිසා ඔබවහන්සේ බොරුකාරේ. එක්ක බුදුහාමුදුරන්ගේ සත්‍යවාදී බව එක්ක බුදුහාමුදුරන්ගේ මහා කාරුණිකත්වය කියන මේ දෙකෙන් එකක් බිඳින්න පුළුවන් මේකට මොන උත්තරේ දුන්නා? ඔව් කිව්වත් නැහැ කිව්වත්. අන්තිමට බුදුහාමුදුරෝ මේක විසඳන ආකාරයේ වෙනස් ආකාරයක් බුදුහාමුදුරෝ පෙන්වන්නේ මට මනුෂ්‍ය වර්ගයා කෙරෙහි තියෙන මහා කරුණාව නිසාම තමයි සමහර වෙලාවට රළු යමක් ප්‍රකාශ කරන්නේ කියලා. මම මෙතනදී සඳහන් කරගෙන ආවේ පුද්ගලයාගේ බාහිර ස්වરૂපයේ දිහා බලලා පුද්ගලයාගේ අභ්‍යන්තරයේ තීරණය කරන්න බෑ කියලා බුදුහාමුදුරෝ පෙන්වනවා. අර සංවාසේන කෝ මහරජ සීලං වේදි තබ්බං. සීලය කෙනෙකුගේ ගුණවත්කම තේරුම් ගන්නව නම් බොහෝ කාලයක් ඇසුරු කිරීමෙන් තේරුම් ගත යුතුයි කියන එකයි බුදුහාමුදුරුවෝ මෙහි පළවෙනි කාරණාව හැටියට පෙන්වන්නේ. අද මම හිතනවා මේක බෞද්ධ සමාජයේට ලොකු
පණිවිඩයක් වෙයි සත්ජටිල සූත්‍රයේ බුදුහාඳුරු පෙන්නන ඒ විමර්ශනයෙන් යුක්තව විමසා බලා යමක් තේරුම් ගැනීමේ වැදගත්කම පිළිබඳව බුදුහාඳුරු සඳහන් කරපු කාරණාව. ඒ වගේම තමයි බුදුහාමුදුරු පැහැදිලි කරනවා සංඝෝහාරේන කෝ මහරජ සෝචෙයං වේදි තබ්බං. මේකත් ඉතා වැදගත් කාරණාවක්. සෝචෙය කියන්නේ සුචි බව, පිරිසිදු බව. කෙනෙක්ගේ පිරිසිදු බව තේරුම් ගන්න ඕනේ සංඝෝහාරේන. සංඝෝහාර කියන්නේ ඔහුගේ ව්‍යවහාරය තුලින් එහෙමත් නැත්නම් ඔහු කතා කරන ආකාරය දිහා බලලා. දැන් වෝහාර කියන එකට විවිධ අදහස් තියෙනවා. සමහර තැනක වෝහාරය කියලා හඳුන්වනවා ක්‍රය වික්‍රය. එහෙමත් නැත්නම් විකිනීම් මිලදී ගැනීම කියන එකටත් ව්‍යවහාර කියලා කියනවා. ඒ වගේම තමයි පැවැත්මට වෝහාර කියලා කියනවා. අටුවාව පැහැදිලි කරනවා මෙතන සංවෝහාර කියලා කියන්නේ පුද්ගලයේගේ වචන දිහා බලලා පුද්ගලයේගේ පාරිශුද්ධිය තේරුම් ගන්න පුළුවන් කියලා. ඒ නිසා පුද්ගලයේගේ වචන දිහා බලලා ඔහුගේ හැසිරීම එහෙමත් නැත්නම් ඔහුගේ වාග් ස්වරූපේ දිහා බලලා යමෙක් තේරුම් ගත හැකි කියලා බුදුහාමුදුරුව පෙනවර සංස්කෘත ශ්ලෝකයකත් සම්බන්ධයෙන් සඳහන් කරනවා. ආචාරහ කුල මාක්ඛ්‍යාති දේශ මාක්ඛ්‍යාති භාෂණං සම්බ්‍රමං ස්නේහ මාක්ඛ්‍යාති දේහ මාක්ඛ්‍යාති භෝජනං කියලා. ආචාරහ කුල මාක්ඛ්‍යාති හැසිරීම දිහා බලලා කියන්න පුළුවන් මොන වගේ පෞලක කෙනෙක්ද කියලා. විශේෂයෙන් අපේ ගුරුවරුන්ට ඒ හැකියාව හදලා තියෙනවා. කෙනෙක් දැක්කම හැරෙනකොට කියනවා මොන වගේ කෙනෙක්ද කියලා. ඇයි මතක නැද්ද එදා ගුත්තිල පඬිතුමා ළඟට මූසිල පඬිතුමා එනකොට තීන්දුව කරා මෙයාට ශිල්ප ශාස්ත්‍ර දෙන්න වටින්නේ නැහැ කියලා. අන්තිමට අර අඳ මෞපිය දෙන්නගේ නොඑක් ආකාරයෙන් අත්පා මෙහෙවර කරලා ඒ දෙන්නව පහදවාගෙන ඒ දෙන්නගේ ඉල්ලීම පිටනේ මූසිලට ශිල්ප ශාස්ත්‍ර දෙන්න ගුත්තිල පඬිතුය තීරණය කරන්නේ. කොහොමද මෙයාව තේරුම් ගත්තේ? මෙයා එන හැටියෙන් දැනගත්තා මෙයා අසත්පුරුෂයෙක් කියලා. ඒ වගේ ඒ පරණ ගුරුවරුන්ට හැකියාව තිබුණා තියෙනවා. ඉතින් ඒ නිසා මේ අර පැරණි සංස්කෘත ශ්ලෝකේ සඳහන් කරන්නේ ආචාරක් කුල මාක්ඛ්‍යාති හැසිරෙන හැටියෙන් පවුල ගැන කියන්න පුළුවන්ලු. දේශ මාක්ඛ්‍යාති භාෂණං කතා කරන හැටියෙන් පලාත කියන්න පුළුවන්ලු. කතා කරන හැටියෙන් කියන්න පුළුවන් භාෂාව දිහා බලලා පලාත. සම්භ්‍රමං ස්නේහ මාක්ඛ්‍යාති හැරෙන හැටියෙන් ආදරේ කියන්නත් පුළුවන්ලු. දේහ මාක්ඛ්‍යාති භෝජනං ඇඟ දිහා බැලුවාම කන හැටි කියන්නත් පුළුවන්ලු. ඒ නිසා මම මේ සඳහන් කළේ මිනිස්සෙගේ ව්‍යවහාරය එහෙමත් නැත්නම් භාෂාව පුද්ගලයෙක් අඳුරගන්න සාධකයක් වෙනවා. මෙතනදී බුදුහාමුදුරු පෙන්වන්නේ සංඝෝහාරේන කෝ මහරජ සෝචෙයං වේදි තබ්බං පුද්ගලයාගේ පිරිසුදු බව දැනගන්න ඔහුගේ භාෂාව ඔහුගේ ව්‍යවහාරය තේරුම් ගන්න කියලා. මෙතනදී බුදුහාමුදුරු පෙන්වන්නේ මෙහෙමයි. එකක් තමයි යම්කිසි කතා කරන දෙයක මුල මැද අග එකට ගැලපෙන්න ඕනේ. මුලින් කියපු දෙයට මැදින් කියන දෙයත් මැදින් කියන දෙයට අගින් කියන දෙයත් ගැලපෙන්න ඕනේ. ඒක මිනිස්සෙගේ භාෂාවේ තියෙන ඕනේ ලක්ෂණයක්. ඒ වගේම සත්‍ය බව, ප්‍රිය බව, අර්ථ සහිත බව තියෙන්න ඕනේ. ව්‍යවහාරයේදී කතාවේදී යම්කිසි දෙයක් සමහරට අර්ථ සම්පන්න වෙන්න පුළුවන් බොරුවක්. බොරු වුණත් යහපතක් වුණත් ඒක කියන්න එපා. මොකද හේතුව යහපත වුණාට මේක බොරුවක්. ඒ නිසා සත්‍ය බවත් අර්ථවත් බවත් කියන මේ දෙක ඉතා වැදගත් කොට සලකනවා බුදුදහමේ. ඒ වගේම යම් කිසි කෙනෙක් අසත්‍ය කතා කරනවා නම් බුදුහාමුදුරුව පෙන්වන්නේ යාට කරන්න බැරි පවක් නැහැ කියලා. ඒක පැහැදිලි කරනවා අභූතවාදී නිරයන් උපේති. බොරු කියන අය අපාගත වෙනවා. ඒ වගේම තමයි ඒකං ධම්මං අතීතස්ස මුසාවාදිස්ස ජන්තුනෝ විතින්න පරලෝකස්ස නත්ති පාපං අකාරියං. ඒකං ධම්මං අතීතස්ස එකම මේ බොරුව කියන කාරණාව ඉක්මවා යන්න පුළුවන් කෙනාට, මේ බොරුව කියන එකම කාරණාව ඉක්මවා යන්න පුළුවන් කෙනාට නත්ති පාපං අකාරියං මේ ලෝකෙ කරන්න බැරි පවක් නැහැ කියලා. මොකද ඕනේ වැරද්දක් කරලා නැහැ කියන්න පුළුවන්. බරු කියන්න පුළුවන්. ඒ වගේම තමයි බුදුහාමුදුරුව කෙනෙක්ට දෙවියෙක් වෙන්න පුළුවන් අවශ්‍ය කරුණු හැටියට පෙන්නදි කොහොමද පෙන්වන්නේ? බුදුහාමුදුරුව පෙන්වන්නේ සච්ඡං භනේන කුච්චය දජ්ජාපස්මින් පියාචිතෝ ඒතේහි තී හිතානේහි ගච්ඡේ දේවාන සම්තිකේ. සච්ඡං භනේ
ඇත්ත කියන්න ඕනේ ද කුච්චෙය කිපෙන්න හොඳ නැහැ. දජ්ජා පස්මින් පියාචිතෝ ඉල්ලන කෙනෙක්ට ටිකක් හරි දෙන්න ඕනේ. ඒතේ හිති හිතානේහි මේ කරුණු තුන තියෙනවා නම් ගච්ඡේ දේවාන සම්තිකේ එයා දේවත්වයට යනවායි කියලා. දිවියෙක් වෙන්න තරම් එයා සුදුසුයි කියලා. ඒ නිසා සත්‍යවාදී බවත් මුලැමැද ආගේ එකට ගලපා කතා කිරීමත් මිහිරි වචන කතා කිරීමත් වටිනවා. අනිත් එක මිනිසෙක් වුණහම මිනිසෙගේ කටේ ඇති වෙනවලු පොරවක්. කුඨාරී ජායතේ මුකේ කටේ ඇති වෙනවලු පොරවක්. ඒ පොරව පොරවෙන් කරන්න පුළුවන්ද කවදාවත් එකතු කරන දේවල් කරන්න? පොරවට කරන්න පුළුවන් පලන එක විතරයි. සමාජයේ මිනිස්සු එකට එක එක බිඳවන්නට ඕනෝන් අතර ભેදේ ඇතිකරන්න පාවිච්චි කරන්නේ මොකක්ද මේ කටේ තියෙන පොරව. ඒ නිසා මේ පොරව හරි භයානකයි. ඒකට කියන්නේ අපි කේලම කියලා. ඒ නිසා මුසාවාදේ, පිසුනා වාචේ, පරුසා වාචේ, සම්පප්පලාප කියන මේ විදිහේ වාග්්‍යවහාර තුලින් පුද්ගලයෙක්ව එමත් තහුගේ කතා ස්වරූපය තුලින් ඔහුව අඳුරගන්න පුළුවන් කියලා. ඔහුගේ පිරිසිදුකම අපිරිසිදුකම අඳුරගන්න පුළුවන් කියලා බුදුහාමුදුරුව පැහැදිලි කරනවා. මේක දෙවෙනි කාරණාව බුදුහාමුදුරුව කොසල් රජුරවන්ට සඳහන් කරපු මිනිස්සෙක්ව අඳුරගන්න ඕනේ කාරණා අතර. ඊළඟට බුදුහාමුදුරුව පෙන්නනවා ආපදාසුඛෝ මහානාම ආපදාසුඛෝ මහරජ ධාමෝ වේදිතබ්බෝ. මිනිස්සෙගේ බුද්ධි ශක්තිය බලනවා නම් බලන්න ඕන කොයි වෙලාවේද දන්නවද? කරදරයක් වෙච්ච වෙලාවට. බුදුහාමුදුරු පෙන්නන්නේ මේ හොඳින් ඉන්න වෙලාවට මිනිස්සුන්ගේ අමුතු ශක්තියක් තියෙන්න ඕනේ නැහැ. මිනිස්සෙක නියම හැකියාව නියම ශක්තිය මනින්න පුළුවන් වෙන්නේ මිනිහට පුළුවන් වෙලාවේ නෙමේ බැරි වෙලාවේ. අර සංස්කෘත පඬිවරයෙක් සඳහන් කරනවා විපදි ධෛර්ය සම්පදි ක්ෂම. විපදි ධෛර්ය විපත්තියක් තියෙන වෙලාවට තමයි ධෛර්යමත් වෙන්න ඕනේ. සම්පදි යතමන්ට තියෙන වෙලාවේදී ක්ෂමා ඉවසන්න ඕනේ. තමන්ට හැකියාව තියෙන කාලේ කරන්න තියෙන්නේ ඉවසන එකයි. විශේෂයෙන් තරුණයන්ට මේක වටිනවා. තමන්ට පුළුවන් කාලේ පුළුවන් හැමදේම කරන එක නෙමෙයි පාලනයක් ඇතුව කරන එකයි වැදගත් වෙන්නේ. ඒ නිසා විපදි මේ සම්පදි ක්ෂමා තියෙන කාලේ දිවසන්න ඕනේ. විපදි ධෛර්ය විපත්ති කාලයකදී තමයි දිරිමත් වෙන්නේ. මේක බුදුහාඳුරු පෙන්නන්නේ ආපදාසුකෝ මහරජ තාමෝ වේදිතබ්බ. මිනිස්සෙගේ ශක්තිය බලනවා නම් බලන්න ඕනේ මිනිස්සෙට තරදරයක් ඇති වෙච්ච වෙලාවට. මේක හරි ලස්සනට අටුවාවේ පැහැදිලි කරනවා. ඒකේ පෙන්නනවා මෙහෙම. මිනිස්සෙක් ඉන්නවලු දොරවල් නැති ගයක් ඇතුලේ. දොරවල් නැති ගයක් ඇතුලේ මිනිහෙක් වගේලු විපතේදී අර ශක්තිය බුද්ධි ශක්තිය නැති මිනිස්සයා. මොකද එයාට එක තැනකවත් නැහැ නේ එළියට පැනගන්න. එයා මොකද කරන්නේ? හැමතැනම කැරකි කැරකි ඉන්නවා. ඒ වගේ දොරවල් නැති ගයක ඉන්න මිනිහෙක් වගේ වෙනවලු පුද්ගලයෙක් ආපදාවකදී තමන්ට බුද්ධි ශක්තිය නැත්තම්. ඒ නිසා අර බුදුදහමේ පැහැදිලි කරලා දීලා තියෙන වැදගත් කාරණාවක් තමයි පුද්ගලයෙක් තමන්ගේ ආපදාවේදී තමන්ට බැරි අවස්ථාවේදී ඒ පිළිබඳව හොඳ අවබෝධයෙන් ශක්තිමත්ව බුද්ධිමත්ව ඒකට මුහුණ දෙන ක්‍රමය. දැන් මෙවුව නේද අපිට පේන්නේ ওই ජාතක කතාවල. ඔයාලට මතක ඇති එක් ගල් කණ්ඩායමක් වන්නපත ජාතකේ යනවා කාන්තාරේ මැද්දේ. වතුර ටිකක් හොයාගන්න නැහැ. අපේ බෝසතාණන් වහන්සේ දැක්කා ඊතන ගහක් පැල වෙලා තියෙනවා. ගහක් පැලවෙන්නේ නැහැ වතුර නැතුව. එතන තමයි හාරලා ලබා ගන්නේ ජලය. ඒ වගේම ඔයාලට මතක ඇති නලපාන ජාතකේ. තමන්ට කරදරයක් ඇති වෙච්ච වෙලාවේදී තමන්ගේ කණ්ඩායම වෙනුවෙන් ගන්න තියෙන හොඳ තීරණේ ගත්තේ බෝසතාණන් වහන්සේ. ඒ නිසා ආපදාවකදී තමයි පුද්ගලයාගේ ශක්තිය මනින්න වෙන්නේ. අනිත් එක කරදරයක් වෙච්ච වෙලාවට කරදරේදී ඒකට දඟලලා වේදනාවටපත් වෙලා අඬා වැළපිලා ප්‍රයෝජනයක් නැහැ. මොකද හේතුව දැන් ඒ කරදරේ ඇවිල්ලා ඉවරයි. යමක් යාවත් භයන්න බේත්තව්‍යං තාවත් භයමනාගත ආගතංච භයං වීක්ෂ නරක් කුර්‍යාත් යතෝචිතං කියලා පරණ පඬිවරයෙක් කියනවා. තාවත් භයන්න බේත්තව්‍යං බයට බිය වෙන්න එපාලු යාවත් භය අනාගතං එන්න කලින්. දැන් සමහර අය ආ දැන් ඔන්න ඊළඟට මේක වෙයි මේ ලෙඩේ හැදෙයි මෙහෙම කියලා බයේ ඉන්නවා. එතකොට ඒක බය තමන්ට එන්න කලින් කරදරේ එන්න කලින් කරදරේට බය වෙන්න එපාලු. මොකද දන්නවද?
එතකොට එන්න කලිනුත් බයෙන් ඉන්නේ ආවට පස්සෙත් බයෙන් ඉන්නේ. ඒ නිසා එන්න කලින් බය වෙන්න එපාලු කරදරේ. ඊළඟට ආවට පස්සෙත් බය වෙලා වැඩක් නැතුළු. මොකද දැන් ඇවිල්ලානේ. එතකොට නරක් කුර්‍යාත් යතෝචිතං ඊට පස්සේ කරන්න තියෙන දේ කරන්න එකලු තියෙන්නේ. ඒ නිසා යාවත් භයං බේත්තවයන් බයට බය වෙන්න එපා. එන්න කලින් තාම ඇවිල්ලා නැහැ. ආවට පස්සේ බය වෙන්න එපා. මොකද දැන් ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා කලෙහිත කරන්නයි තියෙන්නේ. ඕක නේද බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ. ඔබට මතක ඇති මංගල සූත්‍රයේදී පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්සන කම්පති අශෝකං විරජං හේ මං ඒ තම් මංගල මුත්තමන් කියලා. පුට්ටස්ස ලෝක ධම්මේහි මේ ලෝක ධර්ම අපිට නොඑක ආකාරයේ පීඩා එළඹෙනවා. වයසට යනකොට දැන් ඉතින් ටික කාලෙකදී දත් හැලෙනේවා, කෙස් හැලෙන ඉදෙන පැලෙනේවා, කම රැලි වැටෙනේවා, ඇස් පේන්නේ නැතුව යනේවා, තමන්ගේ අතපය අවසඟ වෙන දේවල්, මේ නොඑක දේවල් එනවා. පුට්ටස්ස ලෝක ධම්මේහි ලෝක ධර්මයන් ස්පර්ශ වෙන්න ගන්නවා. එතකොට චිත්තං යස්සන කම්පති කෙනෙක්ගේ හිත කම්පාණු වී පවත්වා ගන්න පුළුවන් නම්, අශෝකං ශෝකයෙන් තොරව ඉන්නවා නම්, විරජං නොඇලී ඉන්නවා නම්, ඒක මංගල කාරණාවක්. එතකොට ලෝක ධර්ම තමන්ට බලපානකොට තමයි තමන්ට තියෙන්න ඕනේ ඒ ශක්තිය. ඒකනේ ආපදාසුකෝ මහරජ තාමෝ වේදිතබ්බෝ කියලා කිව්වේ. එන තමන්ට ආපදාවකදී කරදරයකදී තමන්ට කිසියම් ගැටලුවක් ඇති වෙන වෙලාවේදී එතනදී ශක්තිමත්ව මූණ දෙන්න අවශ්‍ය කරන ශක්තිය තමා තුළ තියාගන්න ඕන කියලා. ඊළඟට බුදුහාමුදුරුවෝ හතරවෙනි කාරණාව හැටියට පෙන්නනවා සාකච්ඡායකෝ මහරජ පඤ්ඤා වේදිතබ්බෝ. ප්‍රඥාව බුද්ධිය සාකච්ඡාවෙන් දැනගන්න ඕන කියලා. සාකච්ඡා කියන එකේ තේරුම මේ කතා කරලා බුද්ධිය තේරුම් ගන්න කියන එක නෙමෙයි. ඊට වඩා ගැඹුරු අර්ථයක් මොකක්ද? උපපරික්ඛිත්වා තමන් හේතු කාරණා එකිනෙක ගලපලා බලලා තමන්ගේ ජීවිතේට යම්කිසි කාරණාවක් අරගන්න ඕනේ හොඳට පරීක්ෂාවෙන් යුක්තවයි කියන එකයි මෙතනදී පෙන්වන්නේ. එතකොට යම්කිසි කාරණාවක් අවබෝධ කරගැනීමේදී ප්‍රඥාව ලබා ගැනීමේදී ප්‍රඥාව ලබා ගැනීමේ ක්‍රමයේ හැටියට බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ සාකච්ඡාව. සාකච්ඡාව කියන එක මේක එක පැත්තකින් තර්කය කියන අදහසටත් වැටෙනවා. හැබැයි බුදුහාමුදුරුවෝ කාලාම සූත්‍රයේදී තර්කය බැහැර කරලා තියෙනවා. නමුත් සාකච්ඡා කියන වචනේ අර්ථයක් තියෙනවා. කරුණු එකිනෙකට ගලපලා ඒ කරුණෙන් කරුණ සංසන්දනය කරලා තේරුම් ගැනීම තමයි සාකච්ඡා කියලා කියන්නේ. බුදුහාමුදුරුවන්ගේ කිසිම තැනක නැහැ ධර්මයේ ගුරු මුෂ්ටි. ඒ වගේම බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ කිසිම තැනක නැහැ හංගලා කියන දේවල්. බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ අයං ධම්මෝ විවටෝ විරෝචති නොපටිච්ඡන්නේ. බුදුහාමුදුරුවන්ගේ ධර්මය විවෘත වෙච්ච තරමට තමයි බබලන්නේ, වෙහිච්ච වෙලාවට නෙමෙයි. ඒ වගේම බුදුහාමුදුරුවෝ පැහැදිලි කරනවා තවත් තැන්වල. දැන් විමර්ශක සූත්‍රයේදී තථාගතයන් වහන්සේ පවා විමසා බලා බාර ගන්න බුදුහාමුදුරුවෝ ගැනවත් තීන්දු ගන්න එපා විමසන්නේ නැතුව. බුදුහාමුදුරුවෝ පවා විමර්ශණයෙන් තමයි බාර ගන්න ඕනේ කියලා. ඒ නිසා අර කෙනෙක් තමන්ගේ කාරණාවල් එකක් දෙකක් නිසා පුද්ගලයෙක් පිළිබඳව ඉගැන්වීමක් පිළිබඳව ඇති කරගන්න පැහැදීම බුදුහාමුදුරුවෝ අගේ කරන්නේ නැහැ. ඔය ඇයට මතක ඇති කාලාම සූත්‍රේ බුදුහාමුදුරුවෝ කාලාමයන්ගේ නිගමයට වඩිනවා. කේසපුත්තේට වැඩපු වෙලාවේ බුදුහාමුදුරුවෝ ළඟට එන කාලාමයෝ සඳහන් කරනවා ස්වාමීනි නානා ප්‍රකාර ශ්‍රමණ බ්‍රාහ්මණයෝ මෙතෙන්ට එනවා විවිධ ජනපදවලින්. ඒ අය ඇවිල්ලා අපිට කියනවා ඉදමේව සච්ඡං මෝගමඤ්ඤං. අපි මේ උගන්නන ටික විතරයි, අපි කියන එක විතරයි ඇත්ත. ප්‍රඥාව ලබා ගැනීමේ ක්‍රමයේ හැටියට බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ සාකච්ඡාව. සාකච්ඡාව කියන එක මේක එක පැත්තකින් තර්කය කියන අදහසටත් වැටෙනවා. හැබැයි බුදුහාමුදුරුවෝ කාලාම සූත්‍රයේදී තර්කය බැහැර කරලා තියෙනවා. නමුත් සාකච්ඡා කියන වචනේ අර්ථයක් තියෙනවා. කරුණු එකිනෙකට ගලපලා ඒ කරුණෙන් කරුණ සංසන්දනය කරලා තේරුම් ගැනීම තමයි සාකච්ඡා කියලා කියන්නේ. බුදුහාමුදුරුවන්ගේ කිසිම තැනක නැහැ ධර්මයේ ගුරු මුෂ්ටි. ඒ වගේම බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ කිසිම තැනක නැහැ හංගලා කියන දේවල්. බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ
අයං ධම්මෝ විවටෝ විරෝචති නො පටිච්ඡන්නේ බුදුහාමුදුරන්ගේ ධර්මය විවෘත වෙච්ච තරමට තමයි බබලන්නේ වෙහිච්ච වෙලාවට නෙමෙයි ඒ වගේම බුදුහාමුදුරුව පැහැදිලි කරනවා තවත් තැන්වල දැන් විමර්ශක සූත්‍රයේදී තථාගතයන් වහන්සේ පවා විමසා බලා බාර ගන්න බුදුහාමුදුරුව ගැනවත් තීන්දුව ගන්න එපා විමසන්නේ නැතුව බුදුහාමුදුරුව පවා විමර්ශණයෙන් තමයි බාර ගන්න ඕනේ කියලා ඒ නිසා අර කෙනෙක් තමන්ගේ කාරණාවල් එකක් දෙකක් නිසා පුද්ගලයෙක් පිළිබඳව ඉගැන්වීමක් පිළිබඳව ඇති කරගන්න පැහැදීම බුදුහාමුදුරුව අගේ කරන්නේ නැහැ. ඔය ඇයිට මතක ඇති කාලාම සූත්‍රේ. බුදුහාමුදුරුව කාලාමයන්ගේ නිගමයට වඩිනවා. කේසපුත්තේට. වැඩපු වෙලාවේ බුදුහාමුදුරුව ළඟට එන කාලාමයෝ සඳහන් කරනවා ස්වාමීනි නානා ප්‍රකාර ශ්‍රමණ බ්‍රාහ්මණයෝ මෙතෙන්ට එනවා විවිධ ජනපදවලින්. ඒ අය ඇවිල්ලා අපිට කියනවා ඉද මේව සච්ඡං මෝගමඤ්ඤං. අපි මේ උගන්නන ටික විතරයි අපි කියන එක විතරයි ඇත්ත. අනිත් සියල්ලම බොරු කියලා ඒ අය අපිට කියනවා. ඒ නිසා ස්වාමීනි අපි කොහොමද හරි වැරද්ද පිළිගන්නේ යමක් පිළිබඳව? බුදුහාමුදුරුව පැහැදිලි කරන්නේ ඒත තුම්හෙ කාලාමා. කාලාමේනි බොහොම හොඳයි. කංකනීයේච වෝපනඨානේ කංකා උප්පන්නා ඔබලට සැක ඇති වෙලා තියෙන්නේ සැක කළ යුතු තැනකමයි ඉමේ ධම්මා කුසලා ඉමේ ධම්මා අකුසලා මේවා හරි මේවා වැරදි ඉමේ ධම්මා සමත්තා සමාදින්නා හිතාය සුඛාය සංවත්තති මේ දේවල් බාරගත්තොත් හිතසුව පිණිස පවතිනවා මෙව නරකට හිටිනවා ඒ විදියට තමන් තීරණය කරලා නිවැරද්ද බාරගන්න ප්‍රඥාවෙන් යමක් තේරුම් ගන්න එහෙම නැතුව නිකං යමෙක් කියන නිසා බාර ගන්න එපා කියලා බුදුහාමුදුරුවෝ පෙන්නනවා. දැන් මම මේ කියපු කාරණා ටික අරගෙන බැලුවොත් බුදුදහම මොනතරම් විමර්ශනයේට ඉඩ දීලා තියෙනවද කියලා බලන්න. පුද්ගලයෙක් දිහා බලලා පහදින්න එපා කියලා. දැන් අපිට පේනවා උපාලි සූත්‍රයේදී උපාලි ගෘහපතිය බුදුහාමුදුරන්ට පහදිනවනේ පළවෙනි සාකච්ඡාවේදීම. අන්තිමට ඔහු කියනවා ස්වාමීනි මම උපාසකෝ මම් බන්තේ ධාරේතු අජ්ජතග්ගේ පාණුපේතං සරණං ගතಂತಿ මම ඔබ වහන්සේගේ අද ඉඳලා යාව ජීවව සරණ ගිය කෙනෙක් හැටියට බාර ගන්න කියලා. එලාද බුදුහාමුදුරු සඳහන් කරන ඔය වගේ ප්‍රසිද්ධ කෙනෙක් කොහොම කලබලයට පහදින් දෙපා. ඔබ මෙතෙක් සලකපු නිගණ්ඨ ශාස්ත්‍රතුමාට හැමම සලකණ්ඩ. ඔබ කාලයත් එක්ක සෑහෙන කාලයක් හිතලා බලලා තීරණය කරලා මේ තීන්දුවට එන්න කියලා. අද මොකද වෙලා තියෙන්නේ අපේ බෞද්ධයන්ට? බොහොම සුළු හේතු සාධක පදනම් කරගෙන කලකිරිනවා. බොහොම සුළු හේතු සාධක පදනම් කරගෙන පහදිනවා. ඒ නිසා පින්නතුනි බුදුහාමුදුරුව මේ දේශනා කරපු උන්වහන්සේගේ ධර්මයේ තියෙන ඉතාමත්ව වැදගත් කොටස තමයි විමසා බලා යමක් බාර ගන්න ඕනේ. ඒ වගේම තමයි තමන් යෝනිසෝ මනසිකාරේ යුක්තෝ යමක් බාර ගන්න ඕනේ. ප්‍රඥාවන්තව යමක් බාර ගන්න ඕනේ. ඒ වගේම සෑහෙන කාලයක් අධ්‍යයනය කිරීමෙන් ඕනේ ඒ දේවල් පිළිගන්න. අද අපේ බෞද්ධයා ඊට වඩා වෙනස්. සමහර වෙලාවට බොහොම සරල කරුණු පදනම් කරගෙන කලකිරෙනවා. සරල කරුණු පදනම් කරගෙන පහදිනවා. ඒ නිසා පින්නතුනි බුදුදහමේ තියෙන්නේ ඊට වඩා ගැඹුරුව ඊට වඩා ප්‍රඥාවන්තව යන ගමනක් කියන එක අපි අද මේ සූත්‍රය ආශ්‍රයෙන් මේ සත්ත ජටිල සූත්‍රය ආශ්‍රයෙන් සාකච්ඡා කළේ මේ දේශනාව කළාට පස්සේ බුදුහාමුදුරුව රජතුමා ඉතාමත්ම පැහැදීමට සතුටටපත් වෙනවා කොසල් රජතුමා පින්නතුනි මේ සත්ත ජටිල සූත්‍රය ආශ්‍රයෙන් අපි දැන් මොකක්ද හිතන්න වෙන්නේ අපේ ජීවිතේ ඕනෑම කාරණාවක් දිහා බලනකොට මතු පිට හේතු සලකලා නෙමේ අභ්‍යන්තරේ දිහා බලලා අපි ඒක හිතන්න ඕනේ සමහර දේවල් තියෙනවා හරියට පිටින් හරිම ලස්සනයි දෙබර ගෙඩි වගේ. බොහොම ලස්සනට තිබුණට ඇතුලේ ඇත්ත දෙයක් නැහැ. ඒ වගේම තමයි සමහර ලස්සන ගස් තියෙනවා. ඇතුලේ අරටු නැහැ. ඒ වුණාට ගහක් අරටුව ශක්තිමත් වෙන්න වෙන්න මොකද වෙන්නේ ගහේ? ලස්සන වැඩි වෙනවද අඩු වෙනවද? අරටුව ශක්තිමත් වෙන ගස් ලස්සනෙන් අඩු වෙනවා. ඒ මොකද හේතුව කොළ අඩු වෙනවා. පොත්ත තුනී වෙනවා. හැබැයි පොත්ත හොඳට හයියට තියෙන මස ගොඩක් තියෙන ගස් ලස්සනයි හැබැයි අරටු නැහැ. ඒ නිසා බුදුදහම දකින්නේ සාරත්තිකෝ සාර ගවේසි අරටුව හොයනවා නම් නියම අරටු තියෙන තැනට යන්න ඕනේ.
එතන සමහර විට බොහෝ පිරිස් නැති වෙන්න පුළුවන්. එතන ලවුඩ් ස්පීකර් දාලා නැහැ. එතන ගොඩක් විදුලි බල්බ් නැහැ. විදුලි බුබුලු නැහැ. නමුත් පින්නතුනි ඇතුළේ ඊට වඩා ගැඹුරුයි. ඒ නිසා බුදුදහම පෙන්නනවා අර මම් මුලින් පෙන්නපු කාරණාව මොකක්ද? පති රූපකෝ මත්තිකා කුණ්ඩලෝව මැටි කුණ්ඩලාභරණ වගේ ලස්සනට තියෙන ලෝහ කාසි වගේ මතු පිටට පේන ඒ දේවල් වලට වඩා වටින්නේ මොකක්ද? ගැඹුර හරය තියෙන ධර්මයයි. ඒ වගේම තමයි බුදුහාමුදුරුව දේශනා කළ උතුම් ශ්‍රී සද්ධර්මයේ ඊ타ත්ම ගැඹුරු දහම් කොටස් පිළිබඳව අදටත් ගොඩක් අය අවධානය යොමු නොකර අර අඳුරේ අතපත ගානෝ වගේ වෙනත් වෙනත් දේවල් වලට තමයි අවධානය යොමු කරලා තියෙන්නේ. අපි දන්නවා බුදුදහමට අනුව බුද්ධ පූජාව, බෝධි පූජාව, ඒ වගේම තෙසැත්තෑ ඥාන පූජා, ඒ වගේම සූවිසි පූජාවල් අටවිසි පූජා මේ නොඑක් දේවල් තියෙනවා. ඒ දේවල් වල අර්ථයක් නැතුව නෙමෙයි. ඒ දේවල් වැදගත්. හැබැයි සසර දුක් නිවාගෙන නිවන් සුව සලසා ගැනීමේ අරමුණ අපි කාලක් අතරක් තියෙන්න ඕනේ. ඒ අරමුණට යනවනම් අපි එතනදී වැඩිපුර අගය කරන්න ඕනේ ඒ ආමිස ක්‍රියාවන්ද ප්‍රතිපත්තිමේ වැඩපිළිවෙලකට. ප්‍රතිපත්තිමේ වැඩපිළිවෙලට අපි එන්න ඕනේ. ඒ ප්‍රතිපත්තියට නාවොත් පින්වතුනි අපි අවුරුදු 100 ගාණක් මේ දේවල් කර කර හිටියත් විමුක්තිය සඳහා අපි ගිය අය බවට පත් වෙන්නේ නැහැ. එනිසා එක තැනක බුදුහාමුදුරුව පෙන්නනවානේ යෝචේ වස්ස සතං ජන්තු අග්ගින් පරිචරේවනේ ඒ කංච භාවිතත්තානං මුහුත්තම අපි පූජේ සායේව පූජනාසෙයෝ යංචේ වස්ස සතං හොත. කිසියම් කෙනෙක් ගිනි පූජා කර කර කැලේ අවුරුදු 100ක් ඉන්නවට වඩා හොඳයිලු ගුණවත් කෙනෙක්ට මොහොතක් වඳින එක. ඒ වගේම බුදුහාමුදුරුව පෙන්නනවා යම් කිසි කෙනෙක් යෝචේ ගාථා සතං භාසේ අනත්ත පද සංහිතා ගාථා 100 ගාණක් කටපාඩමේ තියන් හිටියට වැඩක් නැතිලු ඒකං ගාථා පදං සෙයෝ යං සුත්වා උපසම්මති. එක ගාථා පදයක් අහලා තමන්ගේ ආධ්‍යාත්මික සංහිඳියාවට ඒක යොදා ගන්නවා නම් ඒ නිසා අපේ බුදුහාමුදුරුව පෙන්වන්නේ ඇතුළත නිවන්ඩයි. අප නමින් මීට වසරකට පෙර ආතු අභාවක් ප්‍රාප්ත වෙච්ච මේ පින්වතුන්ගේ විශේෂ බලාපොරොත්තු වන මහරගම වත්තේ ගෙදර විසූ ටෙක්ලා කොළොන්නේ මැතිණියට මේ උතුම් කුසල ශක්තිය සැලසේවා. ඇගේ භවගාමී ජීවිතයේ වාසනාවන්ත වේවා. ඇයට උතුම් නිවනින් සැනසීම සඳහා මේ උතුම් පුණ්‍ය ශක්තිය හේතු වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගන්න. ඒ වගේම මේ පින්කම් සඳහා සහයෝගය දක්වන අවවාදානුශාසනා කරන අපේ පන්සලේ නායක හාමුදුරුවෝ අපේ මහරගම මෙම විහාරස්ථානයේ පඤ්ඤාතිලකාරාමේ විහාරාධිපති නායක හාමුදුරන් වහන්සේ වටගෙදර විමල බුද්ධි පණ්ඩිත හාමුදුරන් වහන්සේ මේ උතුම් කුසල ශක්තිය ලබාගෙන උන්වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසේවා. උන්වහන්සේත් කරන සියලු ශාසනික කර්තව්‍යයන් සිද්ධ කරන්න ශක්තිය භාග්‍ය උදා වේවා. උන්වහන්සේටත් ඒ වගේම විහාරස්ත මහා සංඝරත්නයටත් බොහෝ කල සසුන් වැඩ වඩන්නට මේ උතුම් කුසල ශක්තිය හේතු වේවා කියලා අපි සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ධර්ම ශ්‍රවණයට සම්බන්ධ වෙච්ච මෙහෙණින් වහන්සේලාට ඒ වගේම මේ තමන්ගේ මෑණියන් වෙනුවෙන් මෙවන් වටිනා පින්කමක් කළ මේ ගුණවත් දරුවන්ට මේ උතුම් කුසල ශක්තිය ලැබිලා හැමදිනාගේම ජීවිත සඵල වේවා වාසනාවන්ත වේවා. අපට මේ ජාති ජරා මරණ ආදී දුක් වලින් නිදහස් ලබන අමා මහ නිවනින් සැනසීම පිණිසම මේ උතුම් ධර්ම ශ්‍රවණ මේ කුසලය හේතු වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසත්තා ච බුම්මට්ටහා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසත්තා ච බුම්මට්ටහා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසත්තා ච බුම්මට්ටහා දීවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. මෙම දිනාතම තිරුවන් සරණයි. වැඩගෙන ආශිර්වාද සල්සා ගන්න. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රූපෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තුති.